Hello guys. ඔන්න ගොඩ දවසකින් වීඩියෝ එකක් ගෙනාවේ. බල හිටියා සෑහෙන කාලයක්. ලොකු හිමක් එනකන් ලොකු හිම වැස්සක්. ඔන්න ඉතින් අද දීලා තියෙනවා රිදෙන්නම. ඇති නොකියන්නම මදි නොකියන්නම ඔන්න දීලා තියෙනවා රිදෙන්නම. බලමු අපි කොහොමද කියලා. මේ තියෙන ගිය අඩි පාරවල් මම හිතන්නේ අඩි දෙකමාරක් වගේ යනකම් තියෙනවා මේ. පේනවා ඇති ඔයගලන්ට මේ මගේ කාර් එක. Oi, you like this? I don't think so it will. Yeah. I'll take video. It's up, yeah, take. It's here is better. Yeah. Wait, I'll take video. Wait, give me your. You will jump. Be careful, Yeah. There is too much. See? Oh yeah. I think it's much better. Oh, yeah. Take out the. You like this, huh? Yeah. Go. Oh. Like this, man. Like this. Oh. Canada, bro. Canada. This is Canada. Oh. Not cold, huh? Not same. Cold. No, not same before, no? It's 17 degrees negative. Yeah, it's not like that. No? Oh. Shit. See? Cold, huh? Oh, yung kasama kaya, may kasama kasi sa tura. Oh. So, humiga siya doon. Ulo na yun. Humiga siya. Oh. Humiga siya. O, tatry natin ngayon. Kung, ano. Puno siya ng yelo. Di ba? O, tayo naman tatalon ngayon, guys. Here, safe, bye. Yeah, safe. Canada, ito ang Canada, guys. Canada, yan. Grabe. Nakahiga rin tayo guys sa ano. Nakahiga rin tayo sa yelo. Yan, no? Okay. Yan, ito na. Oh. More. Stop, bye. Yeah. මේ අපේ බෑක් යාඩ් එක පේන විදිය. එතන මට පේන විදියට දැනට අඩි 2ක්
වගේ ස්නෝ එක කරලා තියෙනවා. ඉතින් ඒ පැත්තට ගියේ නෑ මම ඇතුළට. මොකද මේ දරිස්ස ගාවට වගේම තියෙන හින්දා නිකන් අර පෙන්වන්න ආවේ මේ හරියට. ගොඩාක් තියෙනවා. ඉතින් බලන්න මේ මම ආපු පාරවල් ටික මේ අඩි පාරවල් කොච්චර මේ ගැඹුරට ගිහිල්ලා තියෙනවද කියලා බලන්න. මෙතන මේ ගේට් එක දාලා අපේ තාප්පේ වගේ තිබ්බේ ඒවත් කැඩලා මෙතන මේ ගාබේජ් මේ වෙලා තියෙන්නේ. Yeah, walk. පොඩ්ඩක් පාර පැත්තට ගිහිල්ලා බලන්න හිතුණා මේන් රෝඩ් එක කොහොමද කියලා. මොකද දැන් මේ තත්ත්වෙන් තීද්දී වාහනය ඩ්‍රයිව් කරන්න බෑ. පේනව නේද මේ වාහනේ සම්පූර්ණයෙන්ම වගේ යට වෙලා රෝද පේන්නේ නැති ගානට එනකම් මේ යට වෙලා තියෙන්නේ. ඒ හරිය ගොඩක්ම තියෙනවා මේ අපේ ගේ හරියම මේ අර අපේ ගෙදරට වම් පැත්තේ මේ ගෙවල් ටික. මේක නම් මේ GMC එකක් කැබ් එකක් මේ ට්‍රක් එකක් ඒ වර්ණ ඉතින් ප්‍රශ්න නැහැ. අපි වගේ අර පොඩි වාහන වලට තමයි මේ ප්‍රශ්න එන්නේ. මොකද හිම කඩාගෙන යන්න බෑනේ. ඉස්සරහා එච්චර උස නැහැනේ. ඊට ට්‍රක්ස් වගේ ඒවා නම් අවුලක් නැහැ. ඒවා හිම කඩාගෙන යනවා. මේ ඉස්සරහට සෙට් කරගන්න පුළුවන් මේ හිම අයින් කරන තහඩු වගේ මේකක් තියෙනවා. ඒක හයි කරගන්න පුළුවන්. එහෙම නැත්නම් නිකන් නෝමලි යන්නත් පුළුවන්. මොකද ටයරුත් මේ මහතයි. ඒ බලන්න කොච්චර මේ පළලට ඝනකමට තියෙනවද කියලා. අපේ වාහන වලට පොඩ්ඩක් යන්න අමාරුයි. ඒකින්ද මේ හිම අයින් කරගෙන කම් සුද්ධ කරනකම්ම ඉන්න වාහනේ ගන්න එළියට. කොහොමත් මේ ගෙවල් වල මිනිස්සු තා පොඩ්ඩකින් එළියට බහේ. අපි දැක්ක මේ මිනිස්සු ඉන්නවා මේ දොරවල් ගාව. මොකද අර හුලං තත්ත්වය තාම තියෙන හින්දා මේ ඒක ටිකක් අඩු වෙනකම් බලාගෙන ඉන්නේ මේ එළියට ඇවිල්ලා සුද්ධ කරගන්න මේ ගේ ඉස්සරහා හරිය. නැත්තම් අමාරුයි වාහන වලට ගන්න බෑ. එළියට බහින්න විදියක් නැහැ. ඒකින්ද අමාරුයි. අමාරු නිසා තමයි මේ මිනිස්සු ඔක්කොම එළියට බහලා සුද්ධ කරන්න පටන් ගන්නවා දැන්. ඒ අතරතුර අපි පොඩ්ඩක් පාරට ගිහිල්ලා බලමු කොහොමද මේන් රෝඩ් එකේ තත්ත්වය කියලා. Papasin nyo yun. මේ මගේ යාළුවා ජෝනා. එයා පිලිපින් කෙනෙක්. මේ අපි එකට තමයි වැඩ කරන්නේ. මේ කමඩේෂන් එකේ තමයි ඉන්නේ. ඉතින් අපි දැන් පොඩ්ඩක් ආවේ එළියට බලන්න කොහොමද කියලා. එයාත් මේ කතා කර කර යන ගමන් එයාගේ වයිෆ් එක්ක ඉන්න පෙන්නනවා. ඉතින් මේ බන් මේ වාහනේ ගොඩක් වැහිලා තියෙන සම්පූර්ණයෙන්ම වගේ. මගේ අසනීප තත්ත්වය තාම ඇත්තටම හොඳ නෑ. ගිය සතියේ දැන් සතියක් විතර වෙනවා. අමාරුයි. කැස්ස තාම හොඳ නෑ. ඉතින් මේ හිමවල තම නොබල ඉන්න බැහැනේ. හොඳට ඇඳගෙන කරගෙන ඉතින් ආවා පාරට බලන්න කොහොමද කියලා. මේ තේන ඇති ඔයගලන්ට සිද්ධ කරනවා. මේ හරියට ටිකක් මේ වැඩිපුර හිම තියෙනවා. මේ අපේ ගෙවල් හරිය වගේම තමයි මේ හරියට ගනිස ගාවට යනකම් මේ ඉරෙනවා කකුල. බලන්න මේ ටික ඔක්කොම සෑහෙන දිනවා මේ බලන්න ට්‍රක් එකේ පිටිපස්සේ රෝද දෙකක් තියෙනවා. රෝද හතරක් තියෙනවා. ඒ වගේ ඒවා හරි ලේසි යන්න. මේ මම හිතන්නේ 4 wheel වෙන්න ඕනේ මේවා. මේවෙන් නිකම්ම යන්න පුළුවන්.
අපේ වාහන වගේ නෙමෙයි මේ. ගේමක්ම නෑ ඒවා යනවා. හිම ඔක්කොම කඩාගෙන යනවා. Too much here. See? You can jump there. Go. Everything we go in jump. Maybe there is grass. Huh? Maybe there is grass. Let's go, let's go. මෙතනින් එහාට ටිකක් යන්න අමාරුයි මේ ඇවිදගෙනත්. මොකද හරි තදට ඝනකමට තිබ්බා හිම මේ තියෙනවා හිම තට්ටුව. ඇවිදගෙන යනකොටත් අමාරුයි. හොඳට කකුල තද කරලා මේ අදගෙන එළියට ඇදගෙන යන්න ඕනේ. මෙතනත් මේ අර වාහනයක් ගෙනල්ලා හිම අයින් කරන වාහනයක් ගෙනල්ලා හිමීට අයින් කරනවා පේනවා. ඒ ගෙදර කට්ටිය ඔක්කොම එළියට බහැලා ඒ පැත්තේ මිනිස්සු ටික බහැලා එළියට බහැලා සුද්ධ කරනවා ඒගොල්ලෝ. මොකද මේ මහපාරේ මේන් රෝඩ් එකේ ගාමන්ට් එකෙන් අර සුද්ධ කරනවා කියන්නේ මේ තියෙන ලොකු ට්‍රක් එකක්. ඒ ට්‍රක් එකෙන් යනකොට එහෙට මේ දෙපැත්තට මේ හිම ටික අයින් වෙනවා. අයින් කරගෙන යනවා අර නිකන් කැටපිලර් වගේ මේවා. ඉතින් මේ අතුරු පාරවල් වලට ගොඩක් දුරට එනවා අඩුයි. ඉතින් ඒ අතුරු පාරවල් වල තියෙන ඒවා ඉතින් අපි පාරවල් වල ඉන්න මිනිස්සු ඒවා කරගන්න ඕනේ. එහෙම තමයි සීන් එක. ඉතින් මේ වගේ අතුරු පාරවල් වලට අපි ගෙවල් වල ඉන්න මිනිස්සුම ඇවිල්ලා සුද්ධ කරගන්න ඕනේ එළිය. ඒකින්ද පොඩි මේකක් තියෙනවා ඉතින්. Today restaurant closed, I think. Oh, sure. Yeah, they send message, right? 2:15 they will update for the dinner. Oh, see? Main road? Oh. Main road also. ලන්ච් එකට ඊට ක්ලෝස් කරලා කියලා කිව්වා. මම හිතන්නේ ගොඩක් දුරට ඩිනර් එකට හරි 4ට විතර තව අප්ඩේට් එකක් දෙනවා කියලා මේල් එකක් දාලා තිබ්බා. කොහොමද දන්නේ නැහැ. ඉතින් ප්‍රශ්නයක් නැහැ. මොකද ඉතින් මම අද නිවාඩුව හෙටත් නිවාඩු. ඒකින්ද ලොකු දෙයක් නැත්නම් වාහනේ එළියට ගන්න විදියකුත් නැහැ. යන්න දැන් බස් නැතුව ඇති මේ වෙලාවේ මේ වගේ සීනකොට අමාරුයි බස් එකෙන් යනකොට. එහෙම නැත්තම් පයින් තමයි වැඩට යන්න වෙන්නේ. කිලෝමීටර් 8ක් තියෙනවා මේ ගෙදර ඉඳලා වැඩ කරන තැනට. ඒ මොනොත් එහෙම පයින් තමයි කිලෝමීටර් 8ම යන්න වෙන්නේ. ඒකින්ද ලොකු දෙයක් අද මේ නිවාඩු තිබ්බ දවසම මේ ස්නෝ එක කරපු හින්දා. නැත්තම් මාර කට්ටක් කන්න වෙනවා. මේ මේන් රෝඩ් එක මෙතන මේ මේන් රෝඩ් එකේ පේන විදිය මේන් රෝඩ් එකේ නෑ බෑ හිම අයින් කරලා තියෙන ගොඩක් දුරට ගොඩක් ඒවා අයින් කරලා Oh, දුර පාට වෙලා තියෙනවා මේ ලුණු එහෙම දාන්න ඇති. Come here. මේ වන්නේ ලොකු Come inside. ආරවලට නම් ගේමක් නෑ. කම් යනවා. චක්කේ. මේ ඔයගොල්ලන් පේන ඇති දුරු පාට වෙලා තියෙනවා මේ පාර මේන් රෝඩ් එකේ ඇවිල්ලා ලුණු දාලා තියෙන්නේ. අර පොඩි කියලා මම හිතන්නේ බ්ලැක් අයිස් කියලා බෝඩ් එකක් තියෙනවා. Kakapal ng yelo. වාහන නෑ පේනවනේ. Oh, wait. Okay.
dyan? Ha? Papunta kami na sa Tura. Ano? Dali ba? Dali. Papunta kami dyan ngayon. Ha? Ha? Dala ko yung ano? Dala ko yung alak. Hello. Frankie, come on. He loves it. Yeah. No snowman, right? Snowman. Snowman? Yeah, there. ඒ පොඩි බල්ලා ඇවිල්ලා පිට්බුල් කෙනෙක්. ඌ ළඟට ආවා බුරාගෙන මම නවතුණා මම හපයි කියලා ඒකයි මම නවතුනේ. ඒකට ඇවිල්ලා ගොරවලා ගියා. හැබැයි උන් හරි සතුටින් ඉන්නවා මේ එම වටනම උන්ට ගානක්වත් නැහැ. අපේ ගේ ගාවට වම් පැත්තේ ගෙවල් දෙක තුනකම ඉන්න බල්ලෝ 3-4 දෙනෙක්ම තඩි බල්ලෝ හොඳ උසේවුන් මේ ඉන්න හිම වැටෙන වෙලාව එළියට ඇවිල්ලා ඒ ගෙදර පොඩි ළමයි එක්ක ඇවිල්ලා සෙල්ලම් කර ඉන්නවා. උන්ට නම් සීතලක් දැනෙන්නේ නැති ඇති. කොහොමද දන්නේ? අපි ගේ ගාවට ආවා මේ අපේ ගෙදර තාප්පේ ගිය සතියේ තිබ්බ අර ගොඩක් වෙන හුලඟක් තිබ්බනේ. ඒ හුලඟට මේ කෑලි දෙකක් කඩාගෙන වැටුණා. ඊට පස්සේ අර පිටියට හේතු කරලා තිබ්බේ. අද හැදුණා නෑ තාම. හදන්න ඕනේ ඒක. ඒ තරම් හුලඟ ඒ තාප්පේ ගලවල වැටුණා මේ බිමට. මේ ගේ ගාව අපේ Huh? Go shovel? No, no. Ha? How is this side? Ha? This side? Right? Yeah. Go. Let's go. Too much. Beautiful. Yes. දැන් ගෙවල් වල කට්ටිය එක්කෙනා එනවා එළියට කට්ටිය ඇවිල්ලා සුද්ධ කරන්න පටන් ගන්නවා මොකද කුණාටු ගතිය අර හුලං තිබ්බල මේ තද හුලං ගතිය ඔක්කොම නවතුණා දැන් ස්නෝ කරන එකත් හොඳටම නැවතිලා තියෙන්නේ ඒකින්ද දැන් මිනිස්සු එළියට ඇවිල්ලා සුද්ධ කරන්න පටන් අරගෙන ටික අපි අපේ ගෙදර ඉඳලා දකුණු පැත්තට යන්න පටන් ගත්තා ඒ පැත්තේ කොහොමද කියලා බලන්න ඒ පැත්තේ තියෙන මේන් රෝඩ් එකට වෙනකන් ගිහිල්ලා බලමු කොහොමද මේ පැත්තේ තත්ත්වය කියලා සෑහෙන යට වෙලා තියෙනවා මේ පැත්තත් මේ වාහන ගන්න නම් ඉතින් අමාරුයි ඊට පස්සේ සුද්ධ කරලා මේ වාහන ස්ටාර්ට් කරලා තියලා ගන්න ඕනේ මේ මගේ වාහනේ කියන්න වෙනවා ස්ටාර්ට් කරලා පැය භාගයක් විතර වගේ තියලා හීටර්ස් දාලා ඔන් කරලා තියලා තමයි ස්ටාර්ට් කර මේ වාහනේ කරගන්න ඕනේ නැත්තම් එහෙම අමාරුයි කියන්නේ ස්ටාර්ට් වෙන්නේ නැහැ සමහර වෙලාවට බැටරි බය වෙනවා සීතලට ඒ වගේ ප්‍රශ්න තියෙනවා ඉතින් මට පේන විදියට නම් දවස් 2-3ක් වගේ සුද්ධ කරන්න වෙන සීන් එකක් තියෙන්නේ ඒ තරම් අදට තියෙනවා හිම තට්ටුව එහෙම නැත්තම් වැඩට යන්න හම්බෙන්නේ නැහැ මේ පාරේ වගේ කාර් එකේ මේ කියන්නේ කාර් එකෙන් අඩි දෙකක් වගේ උඩට හිම තට්ටුව තියෙන හින්දා ඩ්‍රයිව් කරන්න බෑ ඒ වගේ තමයි මට පේන්නේ මේ පේන විදියට Say hi to the video. No, it's too thick. Yeah. I'm making my own
පොඩි අයට නම් හරි සතුටුයි. ඒගොල්ලෝ සෙල්ලම් කරනවා ඉන්නේ. දඟල පෙරලි ස්කෝටිං කරනවා. Hi. Are we open, huh? Yeah, open. Okay. Nice, huh? Yes. No, first, Huh? put first. Yeah, okay. Nice. Go, Philip. Wait. Bye. I put. Okay. Guys. Eyes. Enough. Put ice, huh? Little bit. Ice, Philip. Ice. Put. Okay. Okay. Yes. Yes, bye. Yes, guys. Cheers. Those guys. Ask them they want. Keep them safe. Yeah. Good. What more, bye? Huh? More? You want to drink it. How hot? Yeah. Huh? Ah, you remove the jacket, bye? No. Sweet boy, huh? Take that, I'll take pictures. මෙතන අපේ ගෙවල් ගාව වාහනයක් ඇවිල්ලා නතර වුණා මේ හිර වුණා. අපි පොඩි සපෝට් එකක් දුන්නා. සුද්ධ කර හිටපු කට්ටිය ඇවිල්ලා. මා දුවලා ගියා. ඉතින් පොඩි සපෝට් එකක් දෙන්න එතනට. Let's go. Oh, not enough backup. It's real deep in front. Thank you. Hey, no worries. Keep driving. Oh, you are so close. Well done. Yeah. It's underneath. Pushing him's probably gonna be. Yeah. I was so close. You were so close. You're welcome. Hey. Yeah. Let's go.
Full-time job. No power out of that one. එහෙනම් මං ගිහිල්ලා එන්නම් දැනට අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු